ගයිස් ඉතින් අද අපි බලන්න ලෑස්ති වෙලා ඉන්නේ හලාම් කියන 2007 රිලීස් වෙච්ච මූවි එක. ඉතින් මේක ඩ්‍රාමා මිස්ටරි රොමෑන්ස් මූවි එකක්. ඉතින් මේක ගැන කතා කරනකොට තමන්ගේ අම්මව තමන්ගේ තාත්තා සහ තාත්තත් එක්ක ඉන්න සෙක්‍රටරි කෙනෙක් ඝාතනය කළා කියලා දැනගත්තොත් ඔයා ජීවිතේ කොයි වගේ තැනකට මුහුණ දෙයිද? ඉතින් මේක ඒ වගේ ලස්සන කතාවක්. අපි යන් එන මූවි එකට දැම මාව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මයිත් එක එකතු වෙලා ඉන්න. ඉතින් මේ මූවි එකේ මුලින්ම අපිට පෙන්වන්නේ ස්කූල් එන්ඩ් කරපු බෝයි කෙනෙක්. ඉතින් මෙයාගේ නම තමයි හලාම් කියලා කියන්නේ. ඉතින් මෙයා නිවස අසල තියෙන පොඩි කුටියක තමයි බොහෝ වෙලාවට කාලය ගත කරන්නේ. ඉතින් මෙයාගේ මෙන්ටලි මෙයා ගොඩක් මොකක් හරි ප්‍රශ්නක ඉන්නවා කියලා අපිට මූවි එකේ ස්ටාර්ට් එකේදීම පෙන්වනවා. ඉතින් මෙයාගේ අම්මා දැන් ජීවතුන් අතර නැහැ. අම්මා මිය ගියපු කෙනෙක්. ඉතින් එයාගේ අම්මගේ ෆොටෝ එකකුත් මෙයා තියෙනවා. මෙයාගේ විනෝදාංශයක් විදිහට කරන්නේ පාරේ වටේ පිටේ ඉන්න අයව නිරීක්ෂණය කරන එක. ඉතින් මෙයාගාව ටෙලිස්කෝප් එකක් එහෙමත් තියෙනවා කියලා අපිට පෙන්නනවා. ඉතින් ඊළඟ සීන් එකෙන් අපිට පෙන්නන්නේ හලාම්ගේ ගෙදර. ඉතින් හලාම් ගෙදර කට්ටියත් එක්ක කෑම කන ගමන් තමයි ඉන්නේ. මෙතනදී අපිට පෙන්නනවා මෙයාගේ තාත්තගේ දැන් බිරිඳ. ඉතින් එයාගේ නම වෙරිටි. ඉතින් වෙරිටි කියලා කියන්නේ අපිට පෙන්නනවා පියාගේ කලින් හිටපු ලේකම්වරිය තමයි මේ වෙරිටි කියලා කියන්නේ. ඉතින් මෙයා තමයි දැන් මේගොල්ලෝගේ සුළුමා විදියට ඉන්නේ. ඉතින් මේ කතාබහේදී අපිට පෙන්නනවා හලාම් නම් චුට්ටක්වත්මයි වෙරිටිට කැමති නැහැ කියලා. ඉතින් මෙතන තවත් පෙන්නනවා අපිට හලාම්ගේ සහෝදරය. එයා තමයි ලුසි කියලා කියන්නේ. මේ කට්ටියව රාත්‍රී ආහාරය ගන්න ගමන් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නනවා මෙතනදී හලාම්ගේ සහෝදරිය මෙයා ඕස්ට්‍රේලියාවට තමයි යන්න ලෑස් වෙලා ඉන්නේ. ඉතින් මෙතනදී හලාම් කියනවා ඕස්ට්‍රේලියාවට යන්න එපා මට. එතකොට පාළුයි කියලා. ඉතින් කොහොම වුණත් මෙතනදී ලුසි දැන් තීරණය කළා ඉවරයි මේ රටින් පිට වෙලා ඕස්ට්‍රේලියාවට යන්න. ඉතින් ඒකට කරන්න දෙයක් නැහැ කියලා කියනවා. ඊට පස්සේ අපිට වෙනවා නැවත රාත්‍රී කාලේ මෙයා පුරුදු විදිහට වටේ පිටේ නිරීක්ෂණය කරන ගමන් ඉන්නේ. මෙතනදී අපිට පේනවා තව දෙයක්. මෙයාගේ සුළු මව සහ මෙයාගේ තාත්තා එකට ඉන්නවත් මෙයා හොරෙන්ම බලාගෙන ඉන්නවා කියලා අපිට ඊට පස්සේ පේනවා. ඉතින් දැන් ඊළඟ දවස් උදා වෙලා තියෙන්නේ. මෙතනදී දැන් ලුසි ඕස්ට්‍රේලියාවට යන්න ඔක්කොම කටයුතු සූදානම් වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී ලුසි ඇවිල්ලා කියන එයාගේ සහෝදරයාට හලාම්ට මම යනවා කියලා. හැබැයි මෙතනදී මෙයා තාමත් කේන්තියෙන් ඉන්නේ මෙයා යන එකට. ඉතින් මෙයා මෙතනදී ප්‍රතික්ෂේප කරනවා. ඉතින් ඊට පස්සේ කරන්න දෙයක් නැහැ. ලුසි මෙතනින් පිටත් වෙලා යනවා. හැබැයි දැන් මෙතනදී හලාම්ට ගොඩක් දුකයි ලුසි පිටත් වෙලා යන එක ගැන. පස්සේ මෙයා හිතනවා නැහැ යාට සමුදෙන්න ඕනි කියලා. මෙයා පිටිපස්සෙන් වෙහිකලේ පිටිපස්සෙන් දුවගෙන යනවා. හැබැයි අපිට වෙන අන්තිමට මේ ලුසිට මෙයාට සමුදෙන්න වෙන්නේ නැහැ. මෙයා ගොඩක් දුරකටපත් වෙනවා කියලා ඒ සිදුවීමත් එක්ක. ඉතින් ඊට පස්සේ අපිට වෙනවා කට්ටියම දිවාහාරය ගන්නවා. දැන් මෙයාගේ ලුසි නම් මෙතන නැහැ. ලුසි කියන්නේ. ඉතින් හලාම් සහ එයාගේ අම්මයි තාත්තයි කට්ටිය කැම ගන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේගොල්ලෝ මෙතනදී කතා කරනවා හලාම්ව ලන්ඩන් වලට යවන්න යාට ජොබ් එකක් සහ අධ්‍යාපන කටයුතු ඉස්සරහට කරගෙන යන. කොහොම වුණත් මෙතනදී හලාම්ට දැනෙන්නේ හලාම්ව අමයා අම්මයි තාත්තයි ගෙදරින් පන්නන්න ලෑස්ති වෙනවා කියලා. ඉතින් මෙතනදී හලාම් ගොඩක් ප්‍රතික්ෂේප කරනවා. ඒක ඉතින් මෙතනදී හලාම් කියන්නේ යාගේ තාත්තට මට එහෙම යන්න බෑ. මට අම්මා ජීවත් වෙච්ච ගෙදරම ජීවත් වෙන්න ඕනි කියලා. ඉතින් ඊට පස්සේ දෙයක් සිද්ධ වෙනවා. ඉතින් මෙයා යනවා වැව ගාවට. ඉතින් මෙයාගේ අම්මා මිය ගිහිල්ලා තියෙන්නේ දියේ ගිහිල්ලා. ඉතින් එතන තමයි මෙතනදී මෙයා යන්නේ. ඉතින් ඒ දියේ ගිල්නකොට අම්මා හිටපු බෝට්ටුව ඩැමේජ් වෙලා තියෙනවා කියලා මෙතනදී මෙයා දකිනවා. ඊට පස්සේ මෙයා කරන්නේ මෙයා ගොඩක් දුකින් නැවතත් ගෙදරට එනවා. ඉතින් මෙතනදී මෙයා දකිනවා මෙයාගේ සුළුමව කියන යාගේ පියත් එක්ක මේ ගෙදර යටින් ටිකක් අමාරුයි. මොකද හලාම් මෙයාට තාමත් වෛර කරනවා මොකක් හරි ප්‍රශ්නයක් නිසා. එයා විශ්වාස කරනවා යාගේ අම්මව ඝාතනය කරන්න මමත් සම්බන්ධ වුණා කියලා. ඉතින් ඒක නිසා මෙයාට මේ ගෙදර ඉන්න බෑ. මෙතනදී මෙයා තවත් දෙයක් කියනවා. මෙයා මෙතනදී කියනවා හලාම් මෙයාට තර්ජනය කරනවා කියලා මේ ගෙදරින් පිටත් වෙලා යන්න කියලා. ඉතින් ඊට පස්සේ අපිට වෙනවා හලාම් එයාගේ තාත්තත් එක්ක කතා කරනවා කියලා. මොකද මෙතනදී හලාම්ගේ අම්මා කලින් අම්මා හොඳට ස්විමින් කරන්න පුළුවන් එක්කෙනෙක්. එයාව කොහොමද වතුරේ ගිහලා ජීවිතක්ෂයටපත් වෙන්න බෑ. ඒක නිසා මේ මරණ ගැන සැකයි කියලා හලාම් එයාගේ තාත්තට කියන. ඉතින් තාත්තා කියනවා නෑ එහෙම වෙන්න විදිහක් නෑ. මොකද එයාගේ අම්මා අවසාන කාලේ ගොඩක් මානසිකව ප්‍රශ්නවල හිටි. එයා ඒකට බෙහෙතුත් අරගත්තා. ඒක නිසා මොකක් හරි ප්‍රශ්නයක් වෙලා දියේ ගිලෙන්නේ නැති කියලා. හැබැයි මෙතනදී අපිට පේනවා හලාම් කොහොමද මේ සිද්ධිය සම්බන්ධව ගොඩක් සැකෙන් තමයි කාලය ගත කරන්න කියලා. ඉතින් ඊට පස්සේ හලාම් කරන්නේ යාගේ අම්මගේ මරණ වාර්තා නැවතත් අරගෙන පරීක්ෂා කරලා බලනවා. ඉතින් මෙතෙන්දී තියෙනවා මේ මරණ පරීක්ෂණවල අම්මා ද්‍රව්‍ය අරගෙන හිටියා කියලා. ඉතින් මෙයාට ගොඩක් දුකයි මේ සම්බන්ධව. ඊට පස්සේ මෙයා යන්නේ අර ගොඩක් වෙලාවට එයා කාලය ගත කරන කුටියට. ඉතින් එතනට ගියාට පස්සේ එයා දකිනවා යාගේ අම්මගේ ෆොටෝ එක කවුරු හරි විකෘති කරලා තියෙනවා කියලා. ඉතින් මේකත් එක්ක මෙයාට ගොඩක් දුකයි. මෙයා කරන්නේ අම්මගේ දිනපොත් ෆොටෝස් ඔක්කොම එයාගේ කාමරයට අරගෙන යනවා. ඉතින් මේ අතරින්ම මෙයාට ලුසිගෙන් කෝල් එකක් එනවා. හලාම් ලුසි කෝල් එක ආන්සර් කරන්න යනවා. ඉතින් මෙයා ආන්සර් කරන්න යද්දි මෙයාට අමතක වෙනවා මෙයාගේ කී එක මෙයා ඇද උඩම දාලා තමයි යන්නේ. මෙයා වැව පැත්තට තමයි මෙහෙම කතා කර කර යන්නේ. ඉතින් වැව පැත්තට යද්දි මෙයා අතේ මිටියක් තියෙනවා. මෙයා මෙතනදී මේ මිටියෙන් ගහනවා
ඒ තිබිච්ච බෝට් එකට. ඉතින් බෝට් එකට ගැහුවම මෙයාට දකින්න හම්බ වෙනවා කවුරු හරි හිතාමතාම මේ බෝට් එක ඩැමේජ් කරලා තියෙනවා කියලා. ඉතින් මේකත් එක්ක මෙයාට ලොකු සැකයක් එනවා අම්මගේ මරණයට මේකත් හේතුවක් වෙන්න ඇති කියලා. ඉතින් අනිත් පැත්තෙන් අපිට පේනවා මෙයාගේ සුළු මව ඒ කියන්නේ වෙරජි මෙයාගේ කාමරේට ගිහිල්ලා අර කීස් ටික අරගෙන මෙතනදී මෙයාගේ මේ තියෙන පෙට්ටගම ඇරලා බලනවා කියලා. ඉතින් මේක ඇරලා බැලුවට පස්සේ මෙයාට හම්බෙනවා මෙයාගේ අම්මගේ දිනපොත් ටිකක් හම්බෙනවා. ඉතින් මෙයා මෙතනදී හැම දෙයක්ම ෆොටෝපි කරනවා කියලා අපිට පෙන්නනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නනවා හලාම් එනවා එයාගේ කාමරේට. හවට පස්සේ මෙතනදී හලාම්ගේ සුළු මව මෙයාට අර කීයක දෙනවා. ඉතින් මේකත් එක්ක මෙයා කන්ෆියුස් වෙනවා. ඊට පස්සේ මේ සුළු මව කියනවා එයාගේ අම්මගේ දිනපොත මෙයා කියෙව්වා කියලා. ඉතින් මෙතනදී තවත් දෙයක් අපිට පෙන්වුම් කරනවා. ඒ කියන්නේ හලාම්ගේ තාත්තා සහ එයාගේ ඉඳපු සුළු මවත් එක්ක මෙයාගේ අම්මා ඉන්න කාලෙත් සම්බන්ධයක් තිබිලා තියෙනවා. අම්මා මේ හැම දෙයක්ම දැනගෙන ඉඳලා තියෙනවා. මේ දේවල් හොරෙන් එයා බලාගෙන ඉඳලා තියෙනවා කියලා දිනපොතේ ලියවිලා තියෙනවා කියලා. ඉතින් මෙතනදී එයාගේ සුළු මව කියනවා. මෙතනදී හලාම් කියනවා මම පොලිසියට කතා කරනවා මගේ අම්මාව මරලා දැම්මා කියලා බෝට්ටුව ඩැමේජ් කරලා කොහොම වුණත් මෙතනදී හලාම් කරන්නේ මෙයාගේ සුළු මවට පහර දෙන්න හදනවා. අපිට පෙන්නනවා මෙයාගේ සුළු මව ගොඩක් ලස්සනයි. මෙයා 64 මායන් දාලා හලාම්ව වසඟ කරගෙන මෙතනදී කොහොම හරි ෂේප් වෙනවා කියලා. ඉතින් කොහොම වුණත් මෙතනදී හලාම්ට මේ කියනවා සුළු මව ඔයා ගෙදරින් යන්න නැත්තම් මේ හැම දෙයක්ම මම ඔයාගේ තාත්තට කියනවා කියලා. ඉතින් මෙතනදී හලාම් කල්පනා කරන දෙයක් තමයි හලාම්ගේ තාත්තා මෙයාට ගොඩක් ආදරේ. ඒක නිසා විශ්වාස කරන්නේ මෙයාව ගෙදර හිටියොත් තවත් ප්‍රශ්නයක් වෙයි කියලා ටක් ගාලා මෙයා කරන්නේ මේ ගෙදරින් පැනලා යනවා. ඉතින් ඒ අද්දි මෙයාට මුදල් ඕනි වෙනවා. මෙයා තාත්තගේ කාඩ් එකකුත් අරන් එන්නේ. ඉතින් මෙයා කාඩ් එක චෙක් කරලා බැලුවට පස්සේ කාඩ් එකේ රුපියලක්වත් නැහැ කියලා මෙයා මෙතෙන් දැනගන්නවා. දැන් ඇත්තටම හලාම් එළියට බැස්සා. මෙයාගේ සතයක්වත් නැහැ. පාරට වැටලා තමයි දැන් හලාම් ඉන්නේ. ඉතින් දැන් කොහොම හරි ඉතින් මේ හලාම්ට පොලිසියෙන් බේරලත් ඉන්න ඕනේ. මේ හැම දෙයක්ම නිසා මෙයා කරන්නේ වහලයකට නගිනවා. වහලයක් මත තමයි එදා රාත්‍රියේ කාලය ගත කරන්නේ. ඉතින් කොහොම වුණත් මෙයා කැමති ඈතින් නම් මිනිස්සු දිහා බලන් ඉන්න. මෙයා මෙහෙම බලන් ඉන්නකොට මෙයා දකිනවා ගෑනු කෙනෙක්. මෙයාගේ අම්මට සමානම ගෑනු කෙනෙක්. ඉතින් මෙයාගේ නම තමයි කේට් කියලා කියන්නේ. ඉතින් මෙයා හොටෙල් එකේ තමයි වැඩ කරන්නේ. ඉතින් මෙයා කල්පනා කරන දැන් මුදලුත් අවශ්‍ය නිසා හලාම් යනවා ඒ හොටෙල් එකට ගිහිල්ලා මේ කේට්ගෙන් මෙයා මෙතනදි ජොබ් එකක් ඉල්ලනවා කියලා අපිට පෙන්නනවා. ඉතින් ඊට පස්සේ රැකියාවන් පස්සේ හලාම් කරන්නේ මේ කේට් දිහා හොරෙන් බලාගෙන ඉන්නේ කොහෙට හරි වෙලා. ඉතින් මෙතනදී මෙයා දැනගන්නවා හොටෙල් එකේ වැඩ කරන තව කෙනෙක් එක්ක මේ කේට්ගේ සම්බන්ධයක් තියෙනවා කියලා. ඉතින් කොහොම හරි එක දවසකදී හලාම් කරන්නේ මේ කේට්ගේ ගෙදරට පයින්නවා. කේටුත් ගෙදර නැති වෙලාවේ ඉතින් මෙතනදී පැනලා මෙයා සර්ච් කරලා බලනවා මේ කේට්ගේ දේවල් දිහා. මෙතනදී මෙයා දැනගන්නවා කේට් කියන්නේ කලින් විවාහ වෙලා හිටපු කෙනෙක් කියලා. ඉතින් මේ අතරදී කේට් එනවා ගෙදරට. කේට් එද්දිම කරන්නේ හලාම් ටක් ගාලා ජනේලෙන් පැනලා එතනින් පිටත් වෙලා යනවා. ඉතින් කොහොම හරි කාලය ගත වෙනවා. ඉතින් එක දවසක් මෙයා වහලෙට නගිනවා හොටෙල් එකේ. ඉතින් හොටෙල් එකේ වහලට නැග්ගාම මෙයා දකිනවා කේට්ගේ ගෙදර බලන්න හොඳම තැනක් තමයි මෙතන කියලා. ඉතින් කොහොම හරි මෙතනදී ජෝන් කියන පුද්ගලයාට මෙයාව අහු වෙනවා. ඉතින් ජෝන් කියලා කියන්නේ කේට් එක්ක හොර සම්බන්ධයක් තියෙන මේ හොටෙල් එකේ වැඩ කරන මිනිස්සයා. මෙතනදී ජෝන් කියනවා මේ හලාම්ට වහලෙට නගින්න යන්න එපා. වහලෙට නැගලා යහුවෙන්නත් එපා. මොකද ඔයා කිචන් එකේ වැඩ කරන මිනිස්සෙක් කිචන් එකේ විතරක් ඉන්න කියලා. ඉතින් කොහොම හරි එදා දවසේ රෑත් හලාම් කරන්නේ හෙමින්සරේ කොහොම හරි වහලෙට නැගලා මේ කේට්ගේ ගෙදර දිහා බලාගෙන ඉන්න එක. ඉතින් මෙතනදී කේට් දකිනවා ජෝන් කේට්ගේ ගෙදරට යනවා. ගෙදරට ගිහිල්ලා මේ දෙන්නත් එක්ක ක්‍රිකට් මැච් එකත් එහෙම ට්‍රැ ප්ලේ කරනවා කියලා මෙයා හොරෙන් බලාගෙන ඉන්නවා. ඉතින් මෙතනදී මෙයා දැනගන්නවා මේ ජෝන් කියලා කියන්නේ කලින් මැරි කරලා හිටපු කෙනෙක් සහ දැන්ටත් මැරි කරලා ඉන්න කෙනෙක්. ඉතින් මෙයාට බබාලත් ඉන්නවා. මෙයාට මතක් වෙනවා මෙයාගේ අම්මා සහ මෙයාගේ තාත්තා මෙයාගේ පවුල අතර වෙච්ච ප්‍රශ්න හැම දෙයක්ම මෙයාට මෙතනදි මතක් වෙනවා කියලා මෙයාට පේනවා. මෙයාට ටිකක් ලොකු බයකුත් දැනෙනවා මේ කේට්ටත් මේක නිසා මොකක් හරි ප්‍රශ්නයක් ඇති වෙයිද කියලා. ඉතින් මෙතනදි මෙයා කල්පනා කරනවා ඒ විස්තර පිළිබඳව හැම දෙයක්ම කියලා පොලිසියට ගිහින් කියන්න ඕනේ කියලා. හැබැයි මෙයාගේ තාත්තා මේ සුළුමවට ගොඩක් ආදරේ නිසා මෙයා ඒ දේවල් අමතක කරලා දානවා. ඉතින් කොහොම හරි ඊළඟ දවසෙත් හලාම් යනවා. ගිහිල්ලා කේට්ගේ ගෙවල් දිහා බලාගෙන ඉන්න අර උඩ තියෙන වහලෙට ගිහිල්ලා. ඉතින් කොහොම හරි ඒක ඇතුළේ තමයි මේ මිනිස්සු ජීවත් වෙන්නේ හොටෙල් එකේ උඩ තියෙන පොඩි කාමරේ. ඉතින් මෙතනදී ජෝන් දකිනවා මෙයා උඩට නගිනවා. ඉතින් කොහොම හරි ජෝන් මෙතනට එනවා. ජෝන් මෙතනට ආවට පස්සේ මෙයා දකිනවා කේට් දිහා හලාම් බලාගෙන ඉන්නවා කියලා. ඉතින් මෙතනදී ජෝන් කියනවා ඔයා මේ දේ කරොත් මං කේට්ට මේ හැම දෙයක්ම හෙලි කරනවා කියලා. ඉතින් මෙතනදී අපිට වෙන්නනවා හලාම් දන්නවා දැන් ජෝන්ගේ රහස් ටිකත් ජෝන්ගේ ගෙදරට ඇවිල්ලා මේ හැම දෙයක්ම කියනවා සහ කේට් එක්ක සම්බන්ධයක් තියෙන දේත් මෙතනදී ජෝන් හෙලි කරන එක ගැන දන්නවා කියලා. මෙතනදී කොහොම වුණත් දැන් ජෝන්ටත් කරගන්න දෙයක් නැහැ. මොකද එයාගේ රහස් ටික හලාම් දන්නවා. හලාම්ගේ රහස් ජෝන් දන්න නිසා. ඉතින් තවත් දවසක් ජෝන්ගේ අතරම අහු වෙනවා මේ හලාම් කේට් දිහා බලාගෙන ඉන්නවා කියලා. ඉතින් මෙතනදී ජෝන්ට දැනෙනවා මේ කේට්ට හලාම්ගේ හිතේ ආදරයක් තියෙනවා කියලා. ඉතින් මෙයාට මෙතනදී ගොඩක් කේන්ති වෙනවා. හැබැයි එයාට මුකුත් කරගන්න විදිහක් නැහැ. මොකද එයාගේ රහස් ටික මේ හලාම් දන්න නිසා. ඉතින් කාලය ගත වෙලා යනවා. ඔන්න නත්තල් දවසත් උදා වෙලා තියෙන්නේ. ඉතින් කොහොම හරි දැන් නත්තල් දවසත් උදා වෙලා තියෙන්නේ. ඉතින් නත්තල්ට කාඩ් එකකුත් අරගෙන හලාම් යනවා කේට්ට දෙන්න. ඉතින් කේට්ට දීලා
ඒ දෙන්නත් එක හවසට චුට්ටක් එළියට යන්න කියලා කියනවා. ඉතින් කොහොම වුණත් මෙතනදී කේට් හලාම් දිහා බලලා හරි ඒකට කැමති වෙනවා. ඉතින් කොහොම වුණත් දෙන්නත් එක එළියට ගිහිල්ලා ගොඩක් කතා කර කර ඉන්නවා. ඉතින් මෙතනදී හලාම් අහනවා අත් එක ජෝන් අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා. ඒක නිකන් ආකර්ෂණයක් විතරයි. ජෝන් කියන්නේ විවාහ වෙලා ඉන්න කෙනෙක් කියලා දන්නවා කියලා මෙතනදී අපිට පේනවා කේට් කියනවා කියලා. ඉතින් දෙන්නත් එක්ක මේ වෙලාවේදී අපිට පේනවා හොඳට මත්පැන් පානය කරනවා කියලා. ඉතින් මෙතනදී කේට් හලාම් ගැන වෙන විදිහේ අදහසක් එනවා. ඉතින් කොහොම හරි කේට් කරන්නේ හලාම්ම ගෙදර එක් කරගෙන යනවා. හැබැයි හලාම් කියලා කියන්නේ ගොඩක් ලැජ්ජ මිනිස්සෙක්, ලැජ්ජ පොල්ලෙක්. හැබැයි මෙතනදී හලාම් කේට් ක්‍රිකට් මැච් එකක් ප්ලේ කරන්න කතා කරනවා. හැබැයි මෙයා මේක ප්‍රතික්ෂේප කරනවා. මොකද මේ මිනිස්සයා මේකට ගොඩක් ලැජ්ජයි. ඉතින් කොහොම වුණත් මෙතනදී අවසානයේ අපිට පේනවා මේ හලාම් ටෝනි වෙලා තියෙන්නේ කේට්ගේ උණුසුම සහ ඒ ආදරය. ඉතින් දෙන්නත් එක හොඳට තුරුල් වෙලා ක්‍රිකට් මැච් එකක් ප්ලේ කරන්න නැතුව නිදා ගන්නවා කියලා අපිට පේනවා. ඔන්න ඊළඟ දවසේ හලාම් යනවා මෙයා වැඩ කරන තැනට. ඉතින් හලාම් යන්නේ කෙලින්ම කේට්ගේ රූම් එකට තමයි. ගියාට පස්සේ මෙයා මෙතනදී එලියට යමු කියලා කතා කරනවා හලාම් කේට්ට. ඉතින් කේට් මෙතනදී කියන්නේ ඊයේ වෙච්ච දේ ගැන මට සමාව වෙන්න සහ මෙතනදී කේට්ගේ හැසිරීමත් සම්පූර්ණ වෙනස් වෙලා තියෙන. ඊයේ තිබිච්ච හැම දෙයක්ම මෙයා අමතක කරලා දාන්න කියලා මෙතනදී අපිට පේනවා. කොහොම වුණත් ටිකක් වෙලා මෙයා මෙතනින් පිටත් වෙලා ගියාට පස්සේ මෙයාට කියනවා ඔයාට කෙනෙක් මෙන්න මෙහෙම රූම් එකකට එන්න කියලා. ඉතින් හලාම් මෙතනදී ගිහලා බැලුවට පස්සේ කේට් තමයි මෙයාට එන්න කියලා තියෙන්නේ. ඉතින් කේට් කියනවා අත් එක ටිකක් මට කතා කරන්න ඕනේ කියලා. ඉතින් මෙතනදී කේට් කියනවා ඊයේ වෙච්ච දේවල් ගැන මොකුත් හිතන්න එපා. මම ඊයේ හොඳටම බීලා හිටියේ. මට ඊයේ වෙච්ච කිසිම දෙයක් මතක නැහැ. ඊයේ මොකද උනේ කියලා. ඉතින් මෙතනදී අපිට පේනවා හලාම් මේ හැම දෙයක් පැහැදිලි කරලා දෙනවා. දෙන්නටම hina යනවා. හැබැයි මෙතනදී අපිට පේනවා ආදරයක් මේ දෙන්න අතරේ පටන් ගන්නවා කියලා. ඉතින් කාලය ගත වෙලා යනවා. එක දවසක් අපිට පේනවා කේට්ගේ ගෙදරට ජෝන් එනවා කියලා. ඉතින් ජෝන් ඇවිල්ලා මෙතනදී ඒ දෙන්න අතර නැවතත් කැච්චල්ලන්න කතා කරනවා. හැබැයි මෙතනදී කේට් කියන්නේ නෑ මට පාඩු ඉන්න දෙන්න මම ඔයාලට කැමති නෑ ඔයා පැත්තකටලා ඉන්න කියලා. හැබැයි මෙතනදී දෙන්න අතර ලොකු ආගියුමන්ට් එකක් යනවා. කොහොම වුණත් මෙතනදී ජෝන් කරන්නේ කේට්ට පහර දෙන්න ලෑස්ති වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම හලා මෙයාගේ උඩ කාමරේටලා බලාගෙන ඉන්නේ. මෙයා කරන්නේ ටක් ගාලා කේට්ට බේර ගන්න පැනලා දුවලා යනවා. කේට් ඉන්න තැනට. ඉතින් කේට් ඉන්න තැනට ගියාට පස්සේ ජෝන් සහ කේට් අතර මේ ප්‍රශ්න ඇති වෙලා තියෙන්නේ. හලා මෙතනට ගියාට පස්සේ හලා මෙච්චර කාලයක් කේට් දිහා හැම දෙයක්ම බලා හිටියා කියලා ජෝන් මෙතනදී හෙලි කරනවා. ඉතින් ඊට පස්සේ කොහොම හරි මෙතනදී කේට් කරන්නේ ජෝන්න මුලින්ම ගෙදරින් පන්නා. ඊට පස්සේ හලාම්ගෙන් අහනවා ඇයි ඔයා මෙහෙමයි දිහා බලාගෙන හිටියේ කියලා. මෙතනදී හලාම් හැම දෙයක්ම හෙලි කරනවා කියලා අපිට පේනවා. ඉතින් හලාම් කියනවා ඔයා මගේ මැරිච්ච අම්මා වගේමයි. ඒකයි මම ඔයාලට ගොඩක් ආදරය කරේ. මට ඔයාව අම්මා කෙනෙක් වගේ දැනෙන්නේ කියලා මේ හැම දෙයක්ම කිව්වට පස්සේ මෙතනදී කේට් හොඳටම කේන්ති යනවා. කේට් කරන්නේ මෙතනදී හලාම් මෙතනින් එළියට පන්නලා දානවා. ඉතින් ඊළඟ දවසේ කේට් වැඩට යන්න ලෑස්තිලා ඉන්නේ. වැඩට යන්න ලෑස්තිලා මෙතනින් දොරෙන් එළියට බහිනකොට මෙයා දකිනවා හලාම් මෙතන ඉස්සරහා පිස්සෙක් වගේ වාඩි වෙලා බලාගෙන ඉන්නවා කියලා. ඉතින් මේකත් එක්ක අපිට පේනවා දැන් මෙතනදී කේට්ටත් ගොඩක් දුකයි. කේට් කතා කරනවා හලාම්ට ගේ ඇතුළට ගිහිල්ලා මෙතනදී හලාම් හෙලි කරනවා එයාගේ ජීවිතේ නිකම්ම ගත වෙලා ගියේ. ඉතින් මේකත් එක්ක මෙයාට කරන්න දෙයක්වත් තිබ්බේ නැහැ. ඒක නිසා මෙයා කරේ අනුන්ගේ ජීවිත ගැන ඔත්තු බලපෙක් කියලා මෙතනදී මෙයා කියනවා. ඉතින් කොහොම වුණත් කේට්ටත් ගොඩක් දුක නිසා කේට් මෙතනදී හලාම්ට සමාව දෙනවා. ඉතින් සමාව දීලා දෙන්නත් එකම කරන්නේ හලාම් කරනවා වගේ අනුන්ගේ ජීවිත දිහා බලන් ඉන්නවා වගේ ටෙලිස්කෝප් එක අරගෙන කේටුත් උඩට නැගලා අනික් අය දිහා බලනවා කියලා අපිට මෙතනදී පේනවා. ඉතින් කාලය ගත වෙලා යනවා. එක දවසක් කේට්ට දැනගන්න ලැබෙනවා හලාම්ගේ අම්මයි තාත්තයි කියන්නේ සුළු මාම සහ එයාගේ තාත්තා දෙන්නත් එක්ක මේ හොටෙල් එකට ඇවිත් ඉන්නවා කියලා. ඉතින් මෙතනදී කේට් කරන්නේ රූම් එක ඇතුළට ගිහිල්ලා එයා හලාම්ගේ යාළුවෙක් කියලා මෙයාගේ සුළු මාවට කියනවා. ඉතින් මෙතනදී සුළු මාව කියනවා කේට් එතනින් පිටත් වෙලා යන්න කියලා. මොකද හලාම්ව හම්බෙන්න මේගොල්ලෝ ඇවිල්ලා තියෙන්නේ මේගොල්ලෝන්ගේ ඉඩමේ හොටෙල් එකක් ගහන ඉඳලා තියෙනවා. ඉතින් මේකෙදි මෙතනදී හලාම්ටත් මේ ඉඩමේ අයිතියක් තියෙනවා. ඉතින් හලාම්ගේ අවසරය මේකට අවශ්‍ය වෙලා තියෙනවා. මේ සම්බන්ධව තමයි මෙතනදී කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ. කොහොම හරි හලාම් සහ එයාගේ සුළු මාව අතර මෙතනදී ලොකු ආගියුමන්ට් එකක් වෙනවා. මොකද මෙයාගේ අම්මට මේ සුළු මාව අපහාස කරනවා. ඉතින් ඒකත් එක්ක හලාම්ට ගොඩක් කේන්ති යනවා. දෙන්නත් එක්ක ලොකු ආගියුමන්ට් එකක් යනවා. ඒ වැඩේ එහෙම්ම ඉවර වෙනවා. ඉතින් ඊට පස්සේ කාලය ගත වෙලා යනවා. ගියාට පස්සේ එක දවසක් හලාම් කරන්නේ එයාගේ ගෙදරට යනවා හොරෙන්ම ගිහිල්ලා මෙයාට ඕනි වෙන්නේ මෙයාගේ සුළු මාව මරලා දාන්න. කොහොම හරි මෙයා පහර දීලා සුළු මාව ගැට ගහලා අරගෙන යනවා වැවට ගිහිල්ලා ගිල්ලලා මරලා දාන්න. ඉතින් මෙතනදී කොහොම හරි මෙයාට ලොකු බයක් සහ දුකක් දැනෙනවා.
මෙයා හැම මිනිමරුවෙක් නෙමෙයි මෙයා අන්තිම මොහොත තීරණය කරන නෑ මම එහෙම කරන්නේ නැහැ කියලා ආයෙත් සැරයක් මෙයාගේ සුළුමාවත් අරගෙන ගෙදරට එනකොට කොහොම හරි මෙයාගේ තාත්තට මේ හැම දෙයක්ම අහු වෙනවා. ඉතින් තාත්තා මෙතනදී කතා කරනවා හලාම්ට කතා කරලා එදා දවසේ සිදුවෙච්ච හැම දෙයක්ම කියනවා. ඉතින් මෙයා බෝට්ටුව ඩැමේජ් කරපු එකත් එක්ක ලොකු සැකයකින් ඉන්නේ. මෙයාගේ තාත්තා කියනවා මට ඕනුනෙත් ඔයාගේ අම්මව බේර ගන්න මොකද එයා ගොඩක් මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා හිටියේ සහ එයාට මානසික අවපීඩනයකුත් තිබ්බා. ඉතින් මේ හැම දෙයක් එක්කම මෙයා වැවට යන එක නතර කරගන්න ඕන නිසා තමයි බෝට්ටුව ඩැමේජ් කරලා තිබ්බේ. කොහොම වුණත් ඒ කිසිම දෙයක් එයා අහුවේ නැහැ. මටත් හොරෙන් වැවට ගිහිල්ලා වැවේ ගිලිලා තමයි මිය ගියේ. මොකද මෙයාට පීනන්න හැකියාව තිබ්බත් මෙයා අධික ලෙස මත්ද්‍රව්‍ය අරගෙන හිටියේ. ඒක නිසා තමයි ඔයාගේ අම්මා ජීවිතක්ෂයටපත් උනේ. කොහොම වුණත් ඔයාගේ සුළුමව ඒ කිසිම දෙයකට වග කියන්න ඕනේ නැහැ කියලා. ඉතින් මෙතෙන්දී හලාම්ට ගොඩක් දුක හිතෙනවා සහ හලාම් තේරුම් ගන්නවා සිද්ධ වෙලා තියෙන හැමදේම හලාම්ගේ හිතෙන් එයාගේ සුළුමව ගැන තිබිච්ච තරහව නැති වෙලා යනවා. කාලය ගත වෙලා යනවා. හලාම්ට ඕනි වෙනවා කේට්ටු බලන්න. ඉතින් කේට්ගේ නිවසට මෙයා යද්දි මෙයා දකිනවා කේට් තවත් තරුණයෙක් එක්ක කාලය ගත කරන. ඉතින් මෙතෙන්දී කේට් කියනවා හලාම් ඔයාගේ වයස කෙනෙක් ඔයාට ආදරය කරන්න හොයාගන්න එක තමයි හොඳම දේ කියලා මෙතෙන්දී කේට් කියනවා හලාම්ට පිටත් වෙලා යන්න කියලා. ඉතින් චිත්‍රපටයේ අවසානයේ හලාම් ගොඩක් දුකින් එතෙන්දී පිටත් වෙලා එනවා. හැබැයි හලාම් දැන් තීරුම් අරගෙන තියෙන්නේ එයාගේ අම්මයි සුළුමවයි දෙන්න කිසිම කෙනෙක් එයාගේ අම්මගේ මරණයට වග කියන්න ඕනේ නැහැ කියලා. ඉතින් ඒ විදිහට තමයි මේ මූවි එක ඉවර වෙන්නේ. මම හිතනවා මේ මූවි එකට ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. එහෙනම් දැම්ම channel එක subscribe කරන්න. දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් අදින් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක් movies මගේ movie channel එක හරහා බලා ගන්න. එහෙනම් දැම්ම subscribe කළා මයිත් එක එකතු වෙන්න.